දවසක්වල හැමෝටම ටෙරාක්ලෙක් YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකක්. ඔන්න ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාලට කොහොමද YouTube channel එකක් ඔයාගේ phone එකෙන් පහසුවෙන් හදාගන්නේ කියලා. ඉතින් මම PC එකෙන් කරන විදිහ තමයි පෙන්නන්න ඔයාලට PC එකේ කරන විදිහටම ඔයාගේ phone එකටත් ඔයාලට පුළුවන් YouTube channel එකක් හදාගන්න. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහනවා ඊ කොහොමද අය YouTube channel එකක් හදන්නේ කොහොමද YouTube channel එක monetize කරන්නේ කොහොමද සල්ලි ගන්න. ඉතින් මේ වගේ මම වීඩියෝ series එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. एक आगे यूट्यूब चैनल खादानी कहूँ यूट्यूब चैनल वीडियो अपलोड करें वीडियो सर्च करने वागे में कहूँ थंबनेल खादाने वागे वीडियो टैक्स दाने को टाइटल दाने को वागे दिग्गज वीडियो सीरीज खादना कहूँ एडसेंस अकाउंट खादाने वागे कहूँ अभी साली बैंक अकाउंट गाने दिन वाट एडसेंस आरंग साली बैंक अकाउंट अतट गाने का मम्मी वीडियो सीरीज आरंगा दिन चैनल के सब्सक्राइब कर दिया मे वीडियो सीरीज मंग प्लेलिस्ट खदान वाड़ा प्लेलिस्ट बल्ले वाट यूट्यूब चाने खदला कोहमद सार्थक एन कर बलागंडे इतना वीडियो कल मत करना यूट्यूब चाने सब्सक्राइब कर सब्सक्राइब कर रही पार अतुट सब्सक्राइब के लिए बटन तीन एक बार क्लिक कर रही है नोटिफिकेशन ऑल के लिए बेल मत क्लिक कर रही है वाट यूट्यूब चाने खदुगम वाट सब्सक्राइब दाहमे इन चाने खदुगम वाट हिमिंग हिमिंग तम सब्सक्राइबर्स इध मुलिम वाड़ ग्रूप हदागन शेखर वाड़पुला टिकट व्यूज कंड इध मंकी अन्न मेकट वाने पटांगण कल मोटाइज करेंगे मुलिम सब्सक्राइबर्स दागू वो टाइम पै हार दागूने इंकन चाने कद हदला दास्तून की सकी वाड़ मोटाइज इनेबल करें बे इधर वीडियो सीरियस वाड़पुला चाने को हदने चाने दीवन करेंगे कोहमद साली गण सीर वीडियो सीरियस अरांगना इधर वीडियो सैट बाट यूट्यूब बेगे सार्थक पत्ते इतनी मे वीडियो मैं गैटल तीन अनिवार्य पहले इंकमेंट का मन दिन को हर यूट्यूब चाने वागे पोन वागे पीसी को हदनी गेला इतनी वाड़ मुलिम चाने वाड़ जीमेल हेमंद दीन दंडे पोन अनिवार्य जीमेल अकाउंट तीन इधन जीमेल अकाउंट खदान दंड मन दंकना को जीमेल अकाउंट खदानी के दिन चाने खदान मुड़ी आड़ जीमेल अकाउंट कोने मैं रिकमेंड करना वा चाने खदान अलतेम इमेल खदला अलतेम चाने पटांगण के लिए न्यू इमेल इध मे चा इमेल खदान फोन नंबर का तीयागण तो मेक वाड़ी पासवर्ड रीसेट कर इधन जीमेल खादन वाड़पा वागे फोन वागे पीसी गूगल इधन गूगल वाड़ बला मेन मेद साइन इन के तीनवा इध मेन मेद साइन इन के क्लिक कर रहा इध मेन मेद साइन इन क्लिक कर बस वे सैट ओडा बलागंड पुलवा इतनी बस वाड़ बला मेदन याड तीन क्रिएट अकाउंट के मेन मे क्रिएट अकाउंट क्लिक कर रहा इट वागे मई सेल्फ द बिजनेस मेथिंग वाड़पुला फो मई सेल्फ के क्लिक कर रहा इत वाड़पुला इमेल हदि मेन मेदा लोडे वाड़ मुलिंपला फस्ट नेम मेग हंड इत वस्त वाड़पुला लास्ट नेम मेग हंड इट वाड़पुला मेतन यूस नेम मेकान वाट इमेल खदंड मेतने इमेल वागे चाने नेम मेक दाला अंकट वाट इमेल हदंड पुलवागे वाड़पुला मेत पासवर्ड एक्सलेट कर रहा इट शायद कंफर्म पासवर्ड वाड़ दें पुलवा इट वाड़पुला नैक्स्ट के नैटी वागे बर्थे मेल फीमेल दिखे सिलेक्ट करना इतने सिलेक्ट वाड़पुला पास इमेल अकाउंट खदागंड इतनी इट पास वागे मोबाइल नंबर गल वेरीफाई कर मेन मेदर वाड़पुला मोबाइल नंबर हंड इगे नंबर हाँ नंबर बस वाड़ वेरीफाई कर वेरीफाई कर दागे फोन एस एम एस इन एस एम एस को वागल वाड़ वेरीफाई कर मेन मेद इमेल अकाउंट खदागंड दीन दम्मेदना कोहमद हरी अट यूट्यूब चाने वागे फोन हरी पीसी हरी हदाने के लिए फोन मेवीर पेन्न दिन फोन वाट मेवीर पेन्नता वाड़पुला सैड डोटून तीन मेन मेरे डोटून सिलेक्ट कर रिक्वेस्ट पीसी वर्सन के वाड़पुला मेन मेदर चाने पास हदागंड दी मैं हदल तीन अकाउंट तीन मैं जीमेल लगिन विनवा इधन वाड़ दंड मत इमेल वाड़पुर सैन इन के वागे इमेल अड्रस वागे पासवर्ड मेकट सैन इन वे मम्म सैन इन विनवा इधन वागे इमेल सैन इन पास मेन मेद बलागंड पुलवांगे इतनी पुलवा यूट्यूब के सर्च कल मेन मेद यूट्यूब वाड़पुला हर इटम चाने खदागंड इतनी मेन मेद यूट्यूब बेटे पास बलागंड पुलवांगे इतनी पास मेतन पड़ी के अकूर हदप जीमेल अकाउंट के लोग मेतन बलागंड पुलवा इतनी वाड़ का मेतन वागे जीमेल के
උඩ මේ විදිහට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලා බලන්න මෙතන ක්‍රියේට් අ channel කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රියේට් අ channel කියන කොට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන get started කියන බටන් එක කොට සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඔයා දැන් හදපු username එක අනුව මෙතනින් ඔයාගේ channel එක පෙන්නනවා. ඉතින් ඔයාලා පුළුවන් custom name එකක් select කරන්න. ඉතින් මෙතන custom name කියන්නේ දෙවෙනි තැන. ඉතින් මෙතන දෙවෙනි තැන select කරන්න select කියන තැන උඩ. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතන ඔයාගේ channel එකට name එකක් දෙන්න. ඉතින් මම කියන්නේ channel එකට name එකක් දෙද්දී ඔයා කවුරුත් දාලා නැති නමක් දාන්න බලන්න. ඒ කියන්නේ කාටිය දාලා නැති නමක් දැම්මොත් ඔයාගේ channel එක උඩින්ම පෙන්නනවා. ඉතින් කවුරු හරි දාලා තියෙන නමක් දැම්මොත් ඔයාගේ channel එක පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාට channel එක search වෙනවත් වෙලා යනවා. ඒ කියන්නේ ඔයාගේ channel එක යාළුවෙක්ට හරි කිව්වොත් ඔයාගේ channel එක search කරාට එයාට හොයාගන්න බෑ. ඉතින් ඒක නිසා ඔයා YouTube එකේ channel එකක් name එකක් දාන්න කලින් channel එක හදන්න කලින් ඔයා search කරලා බලන්න මේ නමින් channel තියෙනවද කියලා. ඉතින් ඒ විදිහට channel එකක් නැත්තම් ඔයාට පුළුවන් මෙතනින් ඒ විදිහට නම select කරන්න. ඉතින් මම Terra click කියලා ගහනවා මේ විදිහට. ඉතින් ඔය විදිහට ඔයාගේ channel එකේ name එක දීලා ඔයාට පුළුවන් මෙතන පොඩි tick mark එකක් දාන්න තියෙනවා. ඉතින් මේ විදිහට tick mark එක දාලා ඔයාට පුළුවන් create කියන button එක උඩ select කරන්න. ඉතින් ඔයාට ඊට පස්සේ මෙන්න මේ website එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට මෙතනින් පුළුවන් ඔයාගේ channel එකට logo එකක් add කරන්න. ඉතින් මෙතනින් upload කියන තැනට මෙතනින් ඔයාට select කරලා ඔයාට පුළුවන් ඔයා gallery එකට ගිහිල්ලා මෙතනින් ඔයාගේ channel එකේ logo එකක් add කරන්න. ඉතින් නැත්නම් ඔයාට පස්සේ උනත් add කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් channel එකට description එකක් add කරන්න. ඒ කියන්නේ channel එකේ about එකේ පෙන්වන විදිහට ඔයාට පුළුවන් මෙතනින් මගේ channel එකේ මෙන්න මේ විස්තරය තමයි කරන්නේ මම මේ අදාළ category එකට තමයි video හදන්න කියලා ඔයාට පුළුවන් channel එකේ විස්තරයක් මෙතනට add කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ website එකක් තියෙනවා ඔයාට පුළුවන් website එකක් add කරන්න. ඉතින් ඔයාගේ Facebook එකේ username එක දාන්න පුළුවන් Twitter එකේ Instagram එකේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට දාන්න පුළුවන්. ඉතින් මේක ඔයාට පස්සේ උනා setup කරගන්න පුළුවන්. ඔයා channel එක හදන ගමන් setup කරනවා ඔයාට පුළුවන් මෙතනින්ම setup කරගන්න. ඉතින් මම setup later කියන button එක උඩ select කරනවා. ඉතින් ඊට පස්සේ ඔයාට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට channel එකක් අපි හදාගත්තා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ channel එක පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් customize channel කියන button එක උඩ select කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි channel එක ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මෙතන settings එකේ මෙතන layout එක හදලා නැත්නම් ඔයාට පුළුවන් මෙතන custom the layout channel කියන තැන මෙතන tick mark එක දාලා නැත්නම් ඔයාට පුළුවන් දාගන්න. ඉතින් එතකොට මෙතන video playlist channel කියලා මෙන්න මේ tab ටික open වෙනවා. ඉතින් ඔයාට මෙතනින් උත් ඔයාට පුළුවන් මෙතනින් මේ pencil වගේ mark එක select කරලා ඔයාට පුළුවන් මේකට photo එකක් දාගන්න. ඒ වගේ මෙතන ඔයාට පුළුවන් channel එකට cover එකක් add කරන්න. ඉතින් මෙතනින් pencil වගේ mark එක select කරලා ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ about එකට ගිහිල්ලත් පුළුවන් ඔයාලට මම අර කලින් කිව්ව ටික ඇඩ් කරන්න. මේ තියෙන channel description කියන තැන ඔයාගේ channel එකට අදාළ විස්තරයක් දාන්න පුළුවන්. ඒ වගේ ඔයාලට email එකක් ඇඩ් කරන්න පුළුවන්. මෙතන links කියන තැනින් තමයි ඔයාගේ Facebook link එක, Instagram link එක වගේ දේවල් ටිකක් මෙතනින් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඊළඟට YouTube studio එකට යන්න. ඉතින් මේ විදිහට YouTube studio කියන තැන උඩ select කරලා ඔයාලට පුළුවන් YouTube studio එකට යන්න. මේ channel එක verify කරන්න ඕනේ. ඉතින් verify කරේ නැත්නම් ඔයාලට custom thumbnail දාන්න වෙන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එක කතා කරනවා කොහොමද හරියට YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කොහොමද හරියට thumbnail එකක් දාන්න කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එක කතා කරනවා. ඉතින් ඔයාලට YouTube Studio එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාගේ channel එකේ subscribers ලා ගන්න, views ගන්න, watch time ගන්න මෙතනින් පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට යටරම යන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් settings කියලා එකක් තියෙනවා. ඉතින් settings එක උඩ select කරන්න. ඊට පස්සේ ඔයාගේ channel කියලා දාන යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන channel එකට keyword ටිකක් add කරන්න. ඉතින් keyword කියන්නේ ඔයාගේ channel එකේ category එක. ඒ කියන්නේ දැන් ඔයා comedy video ගන්නවා ඔයාට පුළුවන් මෙතන comedy කියලා ගන්න. ඉතින් ඒ ඔයා tech video කරනවා porn review, app review කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙතන text ටිකක් add කරන්න. මේ enter කරලා ඔයාට පුළුවන් text ටිකක් දාන්න. channel එකේ category එකට අදාළ ඔයා දැන් හිතන්න ඔයා කරන්නේ music නම් ඔයා music කියලා දාන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ channel එකේ country එක US හරි UK හරි දාන්න. ඉතින් ඒ කියන්නේ ඔයාගේ channel එකට monetize enable කරගන්න නම් ඔයාගේ channel එක UK හරි US හරි දාන්න ඕනේ. ඉතින් ලංකාවට AdSense support කරන්න තියෙන නිසා ඔයාට UK හරි US හරි දාලා channel එක හදන්න පුළුවන්. මෙතනින් country කියන තැන උඩ select කරලා ඔයාට පුළුවන් US කියන එක උඩ select කරන්න country එක select කරලා මේ විදිහට. ඉතින් මෙතන තව ඔයාට settings එකක් හදන්න ඕනේ. ඉතින් advanced settings එකට යන channel එකට ගිහිල්ලා ඉතින් මේකේ ඔයා හදන්න ඕනේ ඔයා දැන් 18ට අඩු අයට වීඩියෝ හදනවා නම් ඔයාට පුළුවන් මෙතන years කියන බටන් එක උඩ දාලා save කරන්න. ඉතින් ඔයා නැත්තම් 18ට වැඩිය අය, ඒ කියන්නේ ඔයා සාමාන්‍ය 18ට අඩු වීඩියෝ, ඒ කියන්නේ පොඩි කාටුන් වගේ වීඩියෝ හදනවා නම් 18ට අඩු දාන්න පුළුවන්. ඉතින් ඔයා 18ට වැඩි වීඩියෝ හදනවා නම් ඔයාට පුළුවන් මෙතන no කියන උඩ select කරලා මේක save කරගන්න.
ඉතින් ඊට පස්සේ දැන් ඔයාලට කස්ටම් thumbnail දාන්න ඕන ඔයාලට පුළුවන් මෙතන අන්තිම ටැබ් එකට යන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් channel එක verify කරන්න ඉතින් මෙතන පොඩි tick mark එකක් තියෙන මේක select කරලා verify number කියන එක උඩ select කරන්න ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් channel එක verify කරන්න ඉතින් මෙතනට ඔයාගේ text me कोड के अंदर दाल आगे नंबर के मितने कहाँ नोने दिन नंबर के मितने कहाँ सबमिट कर बस से आगे फोन ने कड़े एसएमएस आ के ना इंगने एसएमएस से घर आठ पांच चैनल के वेरीफाई कर गांडे इतनी मैंने मेरे तमाह चैनल का हदान ने चैनल के वेरीफाई कराने तीन ने भारी एक वीडियो दागने आने दिन और वीडियो हदान ना वहाँ हदान ने ओरिजिनल कंटेंट हदान ने दिन वेना टिकटॉक वीडियो वेना एफबी के गात वीडियो में अपलोड करने बैठी थी और साली वाले बैठी थी अपलोड कर ඔයාගේ වීඩියෝ හදන්න ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් හරි ඔයා හදලා මේකට අප්ලෝඩ් කරන්න. ඉතින් ඔයාලා වීඩියෝයක් අප්ලෝඩ් කරන නම් ඔයාලා පුළුවන් මෙතන ක්‍රියේට් කියලා තියෙනවා. ඉතින් මෙතනින් අප්ලෝඩ් වීඩියෝ කියන තැනට ගිහිල්ලා ඔයාලා පුළුවන් අප්ලෝඩ් කරන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එක කතා කරනවා හරියට කොහොමද YouTube වල වීඩියෝක් අප්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මෙන්න මේ දිරි පුළුවන් ඔයාලට YouTube channel එකක් පහසුවෙන්ම හදාගන්න. ඉතින් ඔයාලට කැමති නමක් ඔයාගේ channel එකට දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට කැමති නමක් දාලා ඔයාලට පුළුවන් channel එක පහසුවෙන්ම හදාගන්න. ඉතින් ඊළඟ වීඩියෝ කතා කරා නම් කොහොමද YouTube එකට වීඩියෝක් හරියට upload කරන්නේ? කොහොමද හරියට tag දාන්නේ? title එකක් කොහොමද දාන්නේ කියලා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක මාරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ WhatsApp number එක වීඩියෝ එකට දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මාව සම්බන්ධ කරගන්න. ඉතින් එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝකින් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.